වෙල්කම් කියලා පිළිගන්න. ඉතින් හැමෝම තවත් විඩියෝකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ මගේ database management system subject එකේ question set 25 එකට කොහොමද answers අපි ලියන්නේ කියලා. right, එතකොට මේ question එකත් කලින් scenario එකටම සම්බන්ධයි. ඒ කියන්නේ අපි 24 20 23 ඒ කරපු questions වල scenario එකටම සම්බන්ධව තමයි මේ question set 25 එකත් යන්නේ. right, අපි first question එකට ගියොත් find the average obtained in the first term mathematics subject. mathematics කියන subject එකට first term එකේ ගත්ත marks වල average එක හොයන්න කියලා තමයි කියන්නේ. right, එතකොට query එක අපි ලියාගත්තොත් මේ විදිහට මම යන්නම් මගේ software එකට. right, එතකොට average එක හොයන්න කිව්ව හින්දා මම මෙතන විශේෂ දෙයක් කරගෙන තියෙනවා. select average කියලා දාලා තියෙනවා. අපිට මේ mark කියන column එකේ තියෙන ඒ data වලින් average එක තමයි ඕන කියලා දෙන්නේ. right, ඊට පස්සේ මම මෙතන අන්තිමට fair එකක් දාලා subject name එක mathematics වලට වෙන්න ඕනි වලට අදාළ වෙන්න ඕනි කියනවා. and එකක් දාලා තවත් condition එකක් දීලා term name එක first term වෙන්න ඕනි කියලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන inner join කරගෙන තියෙනවා subject කියන table එක සහ exam term කියන table එක. මෙතනදී මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන exam term id එක equal ද කියලා. exam term කියන table එකේ තියෙන term id එකත් එක්ක ඊළඟට subject කියන table එකෙන් මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන subject id එක equal ද කියලා. subject කියන table එකේ තියෙන subject id එකත් එක්ක. right, ඉතින් මේ විදිහට තමයි query එක ලියන්නේ. මම මේක execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති average mark එකක් අපිට අවිල්ලා තියෙනවා 71.845 කියලා. right, එතකොට first question එකට answers මෙහෙම තමයි වෙන්නේ. අපි second question එකට ගියොත් කියනවා find the average obtained in the second term single subject. single subject එකට second term එකේ ගත්ත marks වල average එක හොයන්න කියලා තමයි කියන්නේ. ඉතින් මේ විදිහමයි query එක. මම ඒකත් මේ විදිහටම ලියා ගන්නම්. right, එතකොට මෙතන වෙනස් වෙන්නේ subject name එක වෙනස් වෙනවා sinhala language and literature කියලා. ඊළඟ term name එක වෙනස් වෙනවා second term කියලා. right, එතකොට මේ විදිහට අර විදිහටමයි average එක හොයන හින්දා මම avg කියලා මෙතන keyword එක දාගෙන තියෙනවා. අර විදිහටම subject කියන table එක සහ exam term කියන table එක set කරගෙන තියෙනවා. ඒ විදිහටම ඒ වල IDs equal ද කියලා බලාගෙන තියෙනවා. right, එතකොට මම මේකත් execute කරගන්නම්. එතකොට මෙතන පේනවා ඉතින් ඔයාලට average mark එකක් ආවා 87.8875 කියලා. right, එතකොට මේ විදිහට තමා second question එකටත් අපි ලියන්නේ. third question එක අපි බලමු. find the average of the marks obtained by Sachitra Wickramasinghe student in all subject in the examination held on මෙන්න මේ date එක. right, එතකොට මේ date එකේ පැවැත්වෙච්ච සියලුම date එකේ පැවැත්වෙච්ච එතකොට මේ date එකේ පැවැත්වෙච්ච මේ සියලුම examination එකට අදාළ සියලුම subject වල මෙන්න මේ student සචිත්‍ර කියන මේ student ගත්ත marks වල average එක තමයි අපිට හොයන්න කියලා කියන්නේ. right, එතකොට මම මේ විදිහට query එක දාගන්නම්. right, කලින් විදිහමයි query එක මම මෙතන average එකක් select කරගන්න කියලා තියෙනවා. right, ඊට පස්සේ මම මෙතන ව්‍යා කියලා condition එකක් දාගෙන කියලා තියෙනවා first name එක සචිත්‍ර වෙන්න ඕනේ and last name එක වික්‍රමසිංහ වෙන්න ඕනේ and exam date එක මෙන්න මේ date එකට අදාළ වෙන්න ඕනේ. මොකද අපිට question එකේ තිබ්බ conditions ටික තමයි මම මෙතන දාගෙන තියෙන්නේ. ඊළඟට මම මෙතන set කරගෙන තියෙනවා inner join කරගෙන තියෙනවා student කියන table එක සහ exam term කියන table එක. එතනදී මම බලලා තියෙනවා මේ student exam mark record කියන table එකේ තියෙන term id එක equal to කියලා exam term එකේ තියෙන term id එකත් එක්ක සහ student කියන table එකේ ඒ තියෙන IDs equal to කියලා බලාගෙන තියෙනවා.
මම මේක එක්සිකියුට් කරගත්තොත් ඔයාලට පේනවා ඇති ඇවරේජ් මාක් එකක් ආවා 63.09 කියලා. right අපි ක්වෙස්චන් එකට ගියොත් එතකොට මේ ස්ටුඩන්ට් ගත්ත මේ ඩේට් එකේ පැවැත්වෙච්ච එක්සැමිනේෂන් එකේ සියලුම සබ්ජෙක්ට් වලට මේ ස්ටුඩන්ට් ගත්ත ඇවරේජ් එක තමයි මෙතන අපිට රිසල්ට් එක විදියට ආවේ. right අපි ලාස්ට් ක්වෙස්චන් එකට යමු. ෆෝර්ත් ක්වෙස්චන් එක ඒකෙදි කියනවා arrange the marks obtained by all the students of class 11A in the first term in ascending order. එතකොට මේ ක්ලාස් එක 11A වෙන ෆස්ට් ටර්ම් එකේ 11A ක්ලාස් එකේ ස්ටුඩන්ට්ස්ලා ගත්ත මාක්ස් වල ඇවරේජ් එක අපිට ascending order එකට තමයි හදන්න කියන්නේ. right එතකොට මම ඒක උර එකත් මේ විදිහට දාගන්න. right එතකොට ඔයාලට පේනවා ඇති මෙතන අපිට ascending order එකට ගන්න කිව්ව හින්දා මම මෙතන order by එකක් දාලා mark කියන column එකෙන් එන result එක තමයි ascending order එකට හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන where කියලා condition එකක් දාගෙන class name එකක් දීලා තිනවා 11A වෙන්න ඕනි කියලා. තවත් condition එකක් දාගෙන term name එක first term වෙන්න ඕනි කියලා මෙතනින් මම කියලා තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් select කරගන්න කියලා තියෙනවා mark එක from student exam mark record කියන table එකෙන්. right ඊට පස්සේ මම මෙතනින් join කරගෙන තියෙන tables එක තමයි student table එක, class table එක සහ exam term කියන table එක. right එතකොට මෙතනින් මම මේක execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති ascending order එකට පොඩිම result එකේ ඉඳලා පොඩිම mark එකේ ඉඳලා වැඩිම mark එකට අපිට result එක ඇවිල්ලා තියෙනවා. right එතකොට මේ විදිහට තමයි අපි last question එකටත් answers ලියාගන්නේ. question set 25 එක මේ විදිහට තමයි ඉවර වෙන්නේ. ඊට අපි next video එකෙන් හම්බෙමු question set 26 එකට කොහොමද answers ලියන්නේ කියලා බලන්න. right thank you.